දැනිල තියෙනවද අම්මගේ ආදරේ? සඳතිය කරලා නොබෙව්වට ඔබේ මගේ අහස කළුවර වෙච්ච වෙලාවට ඒ අම්ම සඳක් වගේ පායලා ලෝභකමක් නැතුව පුතුමේලියක් දෙනවා. ජේසු පුතත් කුරුසකහේ තනිවෙච්ච වෙලාවේ ඒ අම්මේ විදිහටම අයියක් වුණා. මටේ අම්මගෙන් වෙන පුතුම අවශ්‍ය නැහැ. දුකින් ඉන්න වෙලාවට ඒ මුහුණ දකිද්දී හිතට දැනෙන්නේ පුදුම සැනසීමක්, පුදුම ආශ්චර්යයක්.
පාපිචේසුගේ